අපේ අම්මා channel එකට ඔබව ආදරෙන් පිළිගන්නවා. අද අපි නත්තල් කේක් එකක් නැත්නම් වෙඩින් කේක් එකක් කෑලි 25ක් අඩු මුදලකින් හදාගන්නයි යන්නේ. මෙහි ඇති විශේෂත්වය තමයි මේ කේක් එක පුළුස්සන්නේ ගෑස් ලිප උඩ තියලා. මේක මමම හොයාගත්තු ක්‍රමයක්. අවශ්‍ය ද්‍රව්‍ය කරන්ට් ග්‍රෑම් 50යි, රේසින්ස් ග්‍රෑම් 50යි, සුල්තානා ග්‍රෑම් 50යි, චෙරිස් ග්‍රෑම් 50යි, කජු ග්‍රෑම් 50යි, පුහුල් දෝසි ග්‍රෑම් 100යි, චව් ග්‍රෑම් 100යි, ඉඟුරු දෝසි ග්‍රෑම් 40යි, කැන්ඩිඩ් පීල් ග්‍රෑම් 25යි. කුළු බඩු කරදමුංගු 4යි, කරාබුනටි 4යි, සාදික්ක භාගයකට විතර කෑල්ලක්, වසාවාසි පොඩි කෑල්ලක්, කුරුඳු පොතු පොඩි කෑල්ලක්. කරදමුංගු, කරාබුනටි, සාදික්කා, වසාවාසි, කුරුඳු පොතු. මේ තියෙන්නේ මං ගෙදර හදපු තැඹිලි වයින් වගේක්. මේක පළතුරු මිශ්‍රණයට දාන්නයි මම යන්නේ. එහෙම නැතත් ප්‍රශ්නයක් නෑ. දැන් මේ පළතුරු වලින් කජු, පුහුල් දෝසි, චව්, ඉඟුරු දෝසි, කැන්ඩිඩ් පීල් ඒ සියල්ලම පොඩියට කපා ගන්නවා. දැන් කුළු බඩු ටික හීනි වෙන්න හොඳට කොටා ගන්න. මෙන්න මේ වගේ හොඳටම කුඩු වෙන්න ඕනේ. දැන් මේ වියලි පළතුරු තියෙන භාජනයට කුළු බඩු ටිකක් දාලා හොඳට කලවම් කරන්න ඕනේ. දැන් මේ පළතුරු පදම් වෙන්න වයින් හරි බ්‍රැන්ඩි හරි දානවා. මම දාන්නේ ගෙදර හදපු තැඹිලි වයින්. මේක කලවම් කරලා දවස් 5ක් 6ක් වගේ වහලා තියන්න හොඳට පදම් වෙන්න. හදිසි නම් දවසක් දෙකක් වුණත් තියලා හදාගන්න පුළුවන්. දැන් දවස් 6කට පස්සේ මම කේක් එක බේක් කරන්න යන්නේ. දැන් අඟල් 8ක් විශ්කම්බය ඇති මේ වගේ තැටියක් අරගෙන ඒකට අඩියට ඔයිල් දාලා හැමතැනම වටේටත් අඩියෙත් ඒ ඔයිල් තවරනවා. ඊළඟට ගොරෝසු හොඳ කොළ 5ක් ගන්න ඕනේ, කපා ගන්න ඕනේ රවුම්. ඒ රවුම් 5 අඩියට දාන්න ඕනේ. මොකද ගොඩක් පළතුරු තියෙන නිසා අඩිය පිච්චෙන්න බලයි. ඒ නිසා ඝනකම කොළ 5ක් දැම්මා මම. ඒ කැලැන්ඩර් කොළ දැම්මේ. ඒ වගේම වටේටත් ඒ වගේම 5ක් අරගෙන මෙන්න මේ ආකාරයට වටේට දාගන්නවා. ඊට පස්සේ ඒ ආකාරයටම ඔයිල් පේපර් එකක් යටට දානවා, වටේටත් දානවා. වටේට දාන එකේ අඩිය රවුම පොඩ කපා ගන්න. එතකොට ඒක යටට දැම්මහම නැමෙන්නේ නැතුව, ඇද වෙන්නේ නැතුව හිටින නිසා. දැන් බොහොම පරිස්සමට මෙන්න මේ ආකාරයට ලස්සනට ඒ ඔයිල් පේපර්ස් දෙකත් දාලා ඊළඟට අපි බටර් ගා ගන්නවා. ඒකට වටේටම මැද හැමතැනටම බටර් ගාගෙන මේ වගේ ක්ලිප් කරගන්නවා. මේක තමයි මම කේක් එක බේක් කරන භාජනය. මේ වගේ ඝනකම අඩියේ තියෙන ඝනකම භාජනයක් ඒකට තෝරගන්න ඕනේ. සමහර විට ඔබේ ගෙදර ඇති මීට වඩා වෙනස් භාජනයක්. ඒ වුණත් කමක් නැහැ. අඩිය ඝනකම වෙන්න ඕනේ. දැන් මෙතන භාජන දෙකක් තියෙනවා. පොඩි භාජනයකුයි ලොකු භාජනයකුයි. පොඩි එකට පොඩි තැටියක්, ලොකු එකට ලොකු තැටියක්. මතක තියාගන්න
කේක් පුලුස්සන තැටියේ ප්‍රමාණයට භාජනයේ තිබුණා නම් වඩා හොඳින් ඉක්මනින් කේක් එක වෙලාවට බේක් වෙනවා. තැටියට වඩා භාජනය ලොකු නම් කේක් එක පිලිස්සෙන්න යන වෙලාව වැඩි වෙනවා. මේ තියෙන්නේ කූලින් රැක් එකක්. මේ කූලින් රැක් එක අර සාස්පානය ඇතුළට දාලා ඒ වගේම කේක් බැටර් එක පුරවපු තැටිය මේක ඇතුළට මෙහෙම තියෙනවා. මේ වගේ පරිස්සමට මේ කේක් තැටිය තියලා පියනෙන් වහනවා. ඝනකම අඩියේ තියෙන මේ වගේ සාස්පානකුත් ඉතා හොඳයි. දැන් අපි ලිප ඔන් කරනවා. මේ ලිපේ බර්නර් එකේ ගින්දර මැද රවුමකුයි වටේ රවුමකුයි ගානට බෙදලා යන ආකාරයට දැල්වෙනවා. ඒ නිසා ගින්දර සමබරව සාස්පානට වදිනවා. ඒ නිසා මම වැඩි බර නැති චීන චට්ටි තැටියක් ඒක උඩින් තියලා ඒක උඩ සාස්පාන තියලා දැන් කූලින් රැක් එක ඇතුළට දාලා පියනෙන් වහලා විනාඩි 10ක් රත් වෙන්න තියෙනවා. මේ මම පාවිච්චි කරපු චීන චට්ටි තැටිය මේ තැටිය පාවිච්චි කරන්නේ මේ දකුණින් තියෙන බර්නර් එක වගේ ලිපක් ඔබට තියෙනවා නම් බර තැටියක් පාවිච්චි කරන්න. ඒකට හේතුව මේ ලිපේ ගින්දර මැදට එකපාරට වදිනවා. එහෙම වුණොත් කේක් එකේ මැද පිච්චෙන්න බලනවා. ඝනකම තැටියක් යට තිබුණා නම් කෙලින්ම මැදට එන ගින්දර පාර බෙදිලා ගිහිල්ලා හොඳ ගානට සමබරව කේක් එක පුලුස ගන්න පුළුවන් වෙනවා. දැන් අපි කේක් මිශ්‍රණය හදන්නයි යන්නේ. බටර් 50යි, සීනි ග්‍රෑම් 100යි, විතර කහමද 3යි, සුදු මද 2යි, රුලන් ග්‍රෑම් 50යි. දෙහි ගෙඩියක්, ගෙඩියක ලෙල්ල. මේ පැණි, වැනිලා එසන්ස්, රෝස් එසන්ස්, ආමන්ඩ් එසන්ස්. දැන් අපි කහමදේ වෙන් කරගන්නවා. මේ වගේ හිල් තියෙන හැන්දකට දැම්මහම කහමදේ සුදු මදේ හොඳින් වෙන් වෙනවා. ඒ වගේම සුදු මදේ දාන භාජනය වතුර නැතිව හොඳට වේලුණු එකක් වෙන්න ඕනේ. නැත්තම් සුදු මදේ බීට් කරනකොට ඒකේ පෙනෙන්නේ නැතුව යනවා. දැන් අපි රුලන් ග්‍රෑම් 50 කෝප් එකට දැම්මම කොච්චර ප්‍රමාණයක් තියෙනවද කියලා බලමු. මෙන්න මේ ප්‍රමාණය. දැන් මේ දාන්නේ සීනි. සීනි කෝප් එකට දැම්මම කොයි තරම් ප්‍රමාණයක් තියෙනවද කියලා බලමු. මෙන්න මේ තරම්. මොකද තරාදියක් නැත්තම් කෝප්පෙන් මැනලා ගන්න ලේසි නිසායි මම එහෙම පෙන්නුවේ. බටර් ගන්නකොට බටර් ග්‍රෑම් 200ක් ගෙනවුත් මම ඒක 4ට කපලා මෙන්න මේ වගේ 4න් කොටසක් ගත්තා. දැන් මේ සීනි ග්‍රෑම් 100 මම ග්‍රයින්ඩර් එකට දාලා හොඳට ග්‍රයින්ඩ් කරගෙන ආවා. එතකොට ලේසි අපිට ඒක දිය කරගන්න. බටර් ග්‍රෑම් 50යි සීනි ග්‍රෑම් 100යි දාලා හොඳට බීට් කරන්න ඕනේ. ඒකේ තියෙන සීනි වල කැටගතියම නැති වෙන්න. ඒ වගේම බිත්තර කහමද තුනත් වරින් වර 3 වතාවට හැමින් සැරේ දාලා බීට් කරගන්න. දැන් හොඳට බීට් වුණාට පස්සේ අපි වැනිලා එසන්ස් තේ හැන්දක්, රෝස් එසන්ස් තේ හැන්දක්, ආමන්ඩ් එසන්ස් තේ හැන්දක් මේ ආකාරයෙන් 3ක් දානවා. දැන් මම මී පැණි තේ හැඳි 4ක් දානවා. දැන් මේ සියල්ලම මේ ආකාරයෙන් බීට් කරගන්න. ඊළඟට ලෙමන් සෙස්ට් වෙනුවට අපි දෙහි ගෙඩියක ලෙල්ල මේ ආකාරයෙන් පූරලා දාගන්නවා මේ බැටර් එකට. දැන් ඒක හොඳින් බීට් කරගන්නවා. බීට් කරගෙන අර අපි දවස් 6ක් පදන් වෙන්න තිබිච්ච පළතුරු එකට ඒ කලවම් කරපු මිශ්‍රණය දාගන්නවා.
ඊළඟට අපි මේ බැටර් එක පළතුරුත් සමග හොඳින් මේ වගේ කලවම් කරනවා. දැන් රුලන් ටික ටික දමමින් මේ ආකාරයෙන් කලවම් කරගන්න. දැන් අපි තියාගත්තු බිත්තර සුදු මදවලට සීන් දාලා හොඳින් බීට් කරනවා පෙනෙනතුරු. බිත්තර සුදු මද දාන භාජනය වතුර නැතිව තියෙන්න ඕනේ. වතුර තිබුණොත් පෙනෙන්නේ නැතුව යනවා. දැන් බිත්තර සුදු මද දෙකයි සීනි මේ වගේ ගහ ගන්නකොට එන පෙන ටික අරගෙන අර බැටර් එකට දානවා. දාලා හිමීට පෙරලා ගන්න එක. ගොඩක් කලවම් කරන්නේ නැතිව ඒ පෙන ටික දැම්මට පස්සේ මෙන්න මේ ආකාරයට හිමීන් පෙරලන්න. ඒක ගොඩාක් වෙලා පෙරලන්න යන්න එපා. දැන් ඒ බැටර් එක හිමිහිට වටේ වැදෙන්නේ නැති වෙන්න තැටියට දමා ගන්න. බොහොම පරිස්සමට මේ ආකාරයෙන් දාලා දෙසරයක් තුන්සරයක් තට්ටු කරලා අර ක්ලිප් ටික ගලවලා අයින් කරන්න. දැන් අපි කේක් එක බේක් කරන්න යන්නේ. මම කලින් ලිප ගැන කියා දුන්න ආකාරයට මේ වගේ භාජනයේ ලිප උඩ තියලා ගින්දර හොඳටම වැඩි කරන්න ඕනේ විනාඩි 10ක්. විනාඩි 10කට පස්සේ දැන් අපි කේක් එක ඇතුලෙන් තියෙනවා. දැන් ලිප මේ ගානට අඩු කරලා තියෙනවා. ඊට පස්සේ විනාඩි 5ක් ගියාට පස්සේ තව චූට්ටක් විතර අඩු කරනවා. දැන් අපි පැය 2යි කාලක් වගේ මේ කේක් එක මේ අඩු ගින්දරේ පුලුස්ස ගන්නවා. අතර වාරෙදී සැරෙන් සැරේ ඇර බලන්න එපා. සමහර විට ඔබට තියෙන්නේ වීදුරු පියනක් නෙමෙයි නම් තාඩු පියනක් නම් පැය 2ක් විතර යනකම් අරින්න එපා. පැය 2කට පස්සේ ඇරලා ටූත් පික් එකක් දාලා ගහලා බලන්න ඒක ඇලෙනවද කියලා. දැන් අපි බේක් වෙන හැටි බලමු. මේ විනාඩි 7කට පස්සේ, දැන් විනාඩි 30කට පස්සේ, දැන් පැයකට පස්සේ, දැන් පැය එකමාරකට පස්සේ, මේ තියෙන්නේ පැය 2යි කාලකට පස්සේ. දැන් ලිප වහනවා. දැන් අපි ටූත් පික් එකක් ගහලා ඒකේ ඇතුලේ ඇලෙනවද කියලා බලන්න යන්නේ. මේ බලන්න ඒක දැන් ඇතුලේ තියෙන කිසිම දෙයක් ටූත් පික් එකේ ඇලිලා නැහැ. ඒ කියන්නේ කේක් එක හොඳට බේක් වෙලා. දැන් කේක් එක නිවෙනකම් භාජනයේ තියලා තියන්න. නිවුණට පස්සේ කේක් එක එළියට අරගෙන ඒකේ තියෙන කොළ ටික සේරම ගලවලා ඉවත් කරමු. දැන් මේ කේක් එක මැද තද බ්‍රවුන් වෙලා නැති වුණාට හොඳට බේක් වෙලා තියෙන්නේ. බලන්න මේ අඩියත් පිච්චිලා නැහැ. හොඳට තියෙනවා. දැන් බලමු අපි ගලවලා කොයි වගේද කියලා මේක. දැන් අපි හීන් සීරුවට මේක ගලවලා බලමු කොයි වගේද බේක් වෙලා තියෙන්නේ කියලා. බලන්න හොඳට බේක් වෙලා තියෙනවා. අර බ්‍රවුන් පාටට තියෙනවා වටේට. අපි බලමු අඩිය කොයි වගේද කියලා. මේ බලන්න ඔයිල් පේපර් එක ගලවනවා අපි කිසිම ප්‍රශ්නයක් නැතුව. හොඳට බේක් වෙලා. අඩිය කර වෙලා නැතුව හොඳට බේක් වෙලා. දැන් අපි මේ කේක් එක කෑලි 25කට කපනවා, අයිසිං කරනවා, ඒ වගේම ලස්සනට පැක් කරනවා. ඒ වීඩියෝ එක බලා ගන්න මෙතන ක්ලික් කරන්න.